ඉතින් කෙසේ වෙතත් මේ වීඩියෝ නරන්න අපේ දසුන් ශානකගේ නවතම තත්ත්වය පිළිබඳවයි. ඔහු ඒ සම්බන්ධයෙන් ප්‍රකාශයක් සිදු කර තිබෙනවා. ඉතින් මේ වීඩියෝව ඒ පිළිබඳවයි. තමා මේ වන විට COVID-19 රෝගෙන් සම්පූර්ණයෙන් සුවය ලබා සිටින බව ශ්‍රී ලංකා 2020 සහ එක්දින කණ්ඩායම් නායක දසුන් ශානක පවසනවා. ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ඔහු එහිදී සඳහන් කර තිබුණේ ඒ අනුව තවත් දින දෙකකින් පමණ තමාට දෛනික වැඩකටයුතු සාමාන්‍ය පරිදි සිදු කළ හැකි බව දසුන් ශානක කියා සිටිනවා. එමෙන්ම ඉදිරියේදී පුහුණුවීම් කටයුතු ආරම්භ කරන බව ශ්‍රී ලංකා නායකයා සඳහන් කර සිටිනවා. ඒ අනුව ඇතැම් විට එළඹෙන 16 වැනිදා ආරම්භ වන ශ්‍රී ලංකා සිම්බාබ්වෙ එක්දින තරගාවලිය සඳහා ක්‍රීඩා කිරීමේ අවස්ථාව ඔහුට හිමිවනු ඇති. සිම්බාබ්වෙ තරගාවලිය ආරමුණු කරගනිමින් ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ට එළඹෙන 7 වැනිදා ශාරීරික යෝග්‍යතා පරීක්ෂණයක් පැවැත්වීමට නියමිතයි. ඉතින් මේ දිස්වන්නේ දසුන් ශානක නිකුත් කළ ට්විටර් සටහනයි. ඉතින් මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපේ නාලිකාව අද්දම සබ්ස්ක්‍රයිබ් කරන්න.